රටේ ජනතාවගේ සියලු කටයුතු කරලා දෙන ප්‍රධානම ආයතනය. මව් කුසට එන දරුවා මෙලොව එළිය දැකලා මැරෙනකම්ම අපිට අත්හරින්න බැරි ස්ථානය ඒක තමයි ලංකාවේ විධායක බලය ඇරෙනකොට තියෙන වැඩිම බලතල තියෙන තැන ප්‍රාදේශීය සභාව. ඒ නිසා තමයි ඒකට වැඩිම බලයකුත් පවරලා තියෙන්නේ. විධායක බලය තියෙනවා ඊට මෙහා තියෙන ප්‍රධාන වැඩිම බලය තියෙන්නේ පළාත් පාලන ආයතන. මාතෘ සායන, සෞඛ්‍ය සායන, පෙර පාසල්, පුස්තකාල, ක්‍රීඩා පිටි, සුසාන භූමි, ග්‍රාමීය මාර්ග මේ සියල්ල එකී නොකී විශාල විෂය පථයක්. ඒ නිසා මේ පළාත් පාලන ආයතනය මේ පතුල හරියට පදනම, රටේ පදනම මේක. මේක හරියට නොදැම්මොත් ගෙදරක වුණත් ෆවුන්ඩේෂන් එක නොදැම්මොත් ගේ බිත්ති දෙදෙන. ඒ නිසා දැන් අපි දන්නවා අපේ රට.